මට කොච්චර පුළුවන්ද? මොකේද? වටේම කට්ටිය එකතු වෙලා හොඳටම කරන්න හැදුවේ මට. ඒ වුණාට කට්ටියටම හොඳටම කරලා පැන්නේ මම. තව කනවා මරාගෙන කන දැනගෙන. මේක අපිලගේ රට, අපිලගේ නීතිය අම්මට හැමෙන්නේ නෑ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. Hi my friends, ඔයාලට කොහොමද? හැමිනෙනවා. මාර බඩුවක්. විදේශ රටවල් වලත් අපේ පොකවල් පුච්චෙනවා. පිරිමින්ගේ ලස්සන හිත් ගල් වෙලා තියෙනවා. කාලෙකට කලින් ජීවිතේට ඇවිල්ලා ජීවිත විනාශ කරපු කාලකණ්ණි ගෑනුවෙක් ඉන්නවා. මොකද්ද? කිලෝ 3.5ක යෝධ හත්තක් පොල් හත්තක් උමන්දාවේ හැදිලා. ඔන්න බලන්න සයිස් එක. හැම මසකටම වඩා රසයි. රමණීය ප්‍රේම විමනේ සුලන් කපලු බිඳ දමා චණ්ඩ සුලි සුලන් හමාලා ගිනියම් කළා. මගේ පෙම්වතා පසුපස හඹා එන්නේ ඇයි මේ ලෙස අනවින මායා බන්ධන දවයි ආදරේ ගිනිගෙන. ආ පැටියෝ කොහොමද? ඇයි එහෙම නව නිංගිරා වැඩ කරන්නේ? 你看看，哦，你看两块，你过来看。老板，你管石头。对，这都是偷来的。 කැවි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. අපේ මල්ලි හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? කුඩු අපේ. හෙල්ලෙන්න එපා මූ කෙලි. අනේ මල්ලි පස්සට ගන්න මල්ලි. අනේ මල්ලි ඉක්මනට ගන්න පස්සට. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනි. ඕයි. කන්න නම් දෙන්න එපා. අනේ කන්න දෙන්න එපා බුදු අම්මේ. කැවි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. කනවා තෝ තව කනවා මරාගෙන කන දැනගෙන. පුත්තෝ එක එක පක්ෂ වලට පුක දෙන්න හදන්න එපා. සත්තයි මට ඔබ වාගේ ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි කවුරුත් නෑ මේ ලෝකේ ටිකි ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි. වදා පදා මත දන්න ඉදන් කරලා වෙනවද වැලියට වලියක් කියපන්කෝ අර අන්න ඒකයි කියන්නේ අවුල member of the පවන දැම්මොත් අවුල කරගන්න සා නිකන් පවුල මතක තියෙන අර. මං මාළු නිහාල්. තෝරා මෝරා කෙලවලා වගේ ලොකු ලොකු මාළු. ඔය මොකාවත් මං ලෑල්ලේ තියෙනවා. පිච පිච කපනවා. වැටෙන කල්ද බලන් ඉන්නේ. වැඩක් නෑ බං. වැටෙන වැටෙන පාරක් පාරක් ගානේ මං ආයෙ නැගිටිනවා. ඔය එක ගමනක් දෙකක් ආපහු ගත්තට කමක් නෑ. දිගින් දිගටම එන්න එපා. හොඳ හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ලොකු දෙයක් කියලා හිතුවේ නෑ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. මම මේ කොණ්ඩේ දුම් චීනෙක් නෙවෙයි යකෝ. මේ මල්ලි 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 මේ අපේ අතරේ ඔය මොකුත් නෑ. එතකොට බල්ල බෙල්ල කපලා බල්ල කපලා. කුණුහරුප කියන්න එපා. බෙල්ල කපන නෑ, කුණුහරුප කියන වල්ල කපලා මොකද්ද මේ කියන්නේ? තමුන්නාන්සේලා වගේ බල්ලන් කපන. වල්ල නෑ නෑ එතුමා. මේ නෑ නෑ හොඳයි, අපි කතා කරන්න ඉඩ දෙන්න කතා කරන්න. හොඳට කතා කරන්න. කතා කරන්න ඉඩ දෙන්න. බෙල්ල කැපුවේ වෙන දෙයක් නෙමෙයි ඒක තමයි තමුන්නාන්සේලා කපන්න තියෙන හුඟක්. එන්නකෝ ඒ. Talking to the moon. ඔය එක ගමනක් දෙකක් ආතල් ගත්තට කමක් නෑ, දිගින් දිගටම එන්න එපා. හොඳින් මතක තියාගන්න ඕන. ආතල් ගනියව්. ගමනක් හමාරක්. හොඳින් මතක තියාගනියව්. දිගින් දිගටම එන්න එපා. මොකෝ තමුන්ට හොඳ නෑ. පුත්තෝ කැරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා පුංචි පුතෝ වදපු අම්මට බන්නන්න එපා. තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ අහන්න ආවද? උඹලට කියන්නේ විපතක් වෙලා තියෙන්නේ හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. මිනිස්සෙක් අමාරුවේ වැටිච්චාම හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. වදපු අම්මට විතරක් බන්න ගන්න එපා. A lo que yo vine fue a esto. තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ අහන්න ආවද? පුතෝ කැරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා පුංචි පුතෝ වදපු අම්මට බන්නන්න එපා.